කොහොමද හැම දෙනාටම? ඔන්න ඉතින් මම දැන් මේ වෙද්දි ඉන්නේ එක්සත් රාජධානියේ මැන්චෙස්ටර් වල. ඉතින් අද බොහොම සාර්ථක ප්‍රසංගයක් පැවැත්වුණා මැන්චෙස්ටර් වල ශ්‍රී ලංකන් ඩේ එක. ගොඩක් කට්ටිය ඇවිල්ලා හිටියා. ඉතින් හැමෝම හොඳට විනෝද වුණා, හොඳ ෆන් එකක් ගත්තා. ඉතින් ඔන්න මම දැන් ලෑස්ති වෙලා ඉන්නවා පළවෙනිම වතාවට යුරෝපයේ ස්වීඩන් වල නෝර්වේ වල ඉන්න ඔයාලා මුණ ගැහෙන්න මේ සමර් එකේ තියෙන සමර් පාටි 2026 එකත් එක්ක එකතු වෙන්න. මම මෙහෙ ඉඳලා කෙලින්ම එන්නේ ස්වීඩන් ඔයාලව මුණ ගැහෙන්න. ඔන්න එහෙනම් ස්ටොක්හෝම්, ගොතන්බර්ග් මේ තැන් වලට මම එනවා. ඒ තැන් අවට ඉන්න ඔයගොල්ලෝ හැම දෙනාම අපේ සමර් පාටි එකත් එක්ක එකතු වෙන්න කියලා මං ඉතාම ආදරෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් හම්බෙමු ළඟදිම දවසක ජූනි 4 වෙනිදා තමයි ස්ටොක්හෝම් සමර් පාටි එක පැවැත්වෙන්නේ. ඉතින් එදාට හැමදේම මේ වෙද්දි සංවිධානය වෙලා ඉවරයි. මම ඇවිල්ලා වැඩේ කරන්න තමයි තියෙන්නේ. මමත් එක්ක ඔයගොල්ලෝ ආදරය කරන ඉෂාර මල්ලිත් එනවා, ඉෂාර මధుෂාන්. ඔයගොල්ලෝ ආදරය කරන ගණිත ගුරුවරයා, ඒ වගේම රංගන ශිල්පියා. ඉතින් අපි දෙන්නම එකතු වෙලා ලස්සන වැඩක් කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා සමර් පාටි 2026 එකේදී. එහෙනම් අමතක කරන්න එපා, අපි අනිවාර්යෙන් එනවා. ඔයගොල්ලොත් අනිවාර්යෙන් එන්න. ජය වේවා.